අද මගේ නිවසට දේව මෑණියන්ගේ සුරුම ගෙනාවා. ඉතින් මම හරි චාම්ම සරලව තමා මේක කරේ. මොකද මට පුළුවන් විදිහට මම කරා. ඉතින් මං පහනක් මෙතනදි පත්තු කරේ නෑ. මොකද ගිය පාරත් දේව මාතාවන් වහන්සේගේ සුරුවම මෙය වෙච්ච නිසා ගෙනාපු වෙලාවේ පොඩි ගිනි ඇවිල්ලා එහෙම පොඩි ප්‍රශ්නයක් වුණා. සුරුවමට හානියක් වුණේ නෑ ගිය සැරේ. නමුත් මම මේක වීඩියෝ කරෙත් නෑ ගිය සැරේ නම්. හැබැයි මේ සැරේ දානවා. ඉතින් අපි දැන් යාච්ඤා කරන්න පටන් ගමු. සාන්ත කුරුසේ අඩයාලම් මෙන් අපේ සතුනන්ගෙන් අප ගලවා දේවා. අපගේ ද ස්වාමිනී පියාණන්ගේ ද පුත්‍රයාණන්ගේ ද ශුද්ධාත්මයාණන්ගේ ද නාමයෙන්. ආමේන්. විශ්වාස ලක්ෂණය වහන්සේ පොළොව ස්වර්ගධාරී වූ පිතා වන දෙවියන් කෙරෙහිද ඔහුගේ එකම පුත්‍ර වූ අපගේ ස්වාමී වූ ජේසුස් ක්‍රිස්තුස් ස්වාමීන් කෙරෙහිද විශ්වාස කරමි. මොහු ස්වාමීන් ගැබ්බැස කන මැද පිඬු උපන්නාහ. පොන්තියෝ පිලාතු රටත් වද විඳ කුරුසින් මුකා මුකුත් තැන්පත් කරනු ලැබූ සේක. පාතාලයට බැස තුන්වෙනි මරණ උත්ථාන වදාළා. පර මණ්ඩලයට නැගී ස්වර්ගධාරී දෙවියන්ගේ දකුණු පාර්ශ්වයේ වැඩ සිටිනාහ. එහි සිට ජීවතුන්ටත් මළවුන්ටත් නඩුව දාන්නට වඩිත්මය. පින් ශාන්තියද සාධාරණ ශාන්ති භාවයද ශාන්තුරන්ගේ සමස්ත ධර්ම ලාභයද පාප ක්ෂමයද මා හැමදෙනාගේ විශ්වාස කරමි. ආමේන්. ස්වර්ගයේ වැඩ සිටින අපගේ පියාණනි, ඔබ වහන්සේගේ නාමයට ආරාධිත වේවා. ඔබ වහන්සේගේ රාජ්‍යය පැමිණේවා. ඔබ වහන්සේගේ කැමැත්ත ස්වර්ගයේ මෙන් මෙලොවද ඉටු වේවා. අපගේ ඉන්දා පෝෂණ අද අපට දානය කළ මැනව. අපට වරද කරන අයගේ වැරදි කමා කරන්නාක් මෙන් අපගේ වැරැද්ද කමා කරනු මැනව. පාපස්ථානට හසු වී අප හැරදී මුදාගත මැනව. නමෝ මරියනි පිර ප්‍රසාද පූර්ණ වන්දනයේ ස්වාමීන් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරින් ආශිර්වාද ලද්දේ ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනි දේව මෑණියනි පාප අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදීත් යාච්ඤා කරනු මැනව. ආමෙන්. ජේසු. නමෝ මරියනි ප්‍රේම ප්‍රසාද පූර්ණ වන්දනයේ ස්වාමීන් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරින් ආශිර්වාද ලද්දේ ඔබ වහන්සේ. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනි දේව මෑණියනි පාප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදී යාච්ඤා කරනු මැනව. ආමෙන්. ජේසු. නමෝ මරියනි ප්‍රේම ප්‍රසාද පූර්ණ වන්දනයේ ස්වාමීන් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරින් ආශිර්වාද ලද්දේ ඔබ වහන්සේ. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනි දේව මෑණියනි පාප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදී යාච්ඤා කරනු මැනව. ආමෙන්. ජේසු. පිතා පුත්‍රා ස්වාමීන් නම් ත්‍රිත්ව වහන්සේට ස්තෝත්‍ර වේවා. ආදි වූ දැනුත් අනන්ත කාලයත් වේවා. ආමේන්. අහෝ මාගේ ජේසුනි, අපගේ පාප ක්ෂමා කරනු මැනව. නරක අග්නියෙන් අප රැකගත මැනව. සියලු ආත්මයන් විශේෂ කොට අපගේ දයාව මරණ ස්වර්ග රාජ්‍යයට ගත මැනව. ස්වර්ගයේ වැඩ සිටින අපගේ පියාණනි, ඔබ වහන්සේගේ නාමයට ආරාධිත වේවා. ඔබ වහන්සේගේ රාජ්‍යය පැමිණේවා. ඔබ වහන්සේගේ කැමැත්ත ස්වර්ගයේ මෙන් මෙලොවද ඉටු වේවා. අපගේ ඉන්දා පෝෂණය අද අපට දානය කළ අපට වරද කමා කරන්නාක් අපගේ වරද කමා කරන පාපස්ථාන රැස්වෙන මුදාගත මැනව. අපි මෙතනදී ජපමාල පන්ති එකක් තමයි අද උච්චාරණය කරන්නේ. මොකද වෙලාව පොඩ්ඩක් ස්ටෝරේජ් ෆුල් වෙලා දුරකථනය. ඉතින් අපි ඒ ජපමාල පන්ති උච්චාරණය කරමු. නමෝ මරියනි ප්‍රේම ප්‍රසාද පූර්ණ වන්දනයේ ස්වාමීන් වහන්සේ ඔබ කෙරෙහි ස්ත්‍රීන් අතුරින් ආශිර්වාද ලැබ වහන්සේ ඔබ ශිෂ්‍ය ඵලය වන් ජේසුස් ආශිර්වාද සාන්ත පරින් දෙවියන් පාප උදෙසා දැනුත් මරණය නම් ජේසුස්. නමෝ මරියනි ප්‍රසාද පූර්ණ වන්දනයේ ස්වාමීන් වහන්සේ ඔබ කෙරෙහි ශ්‍රේෂ්ඨ ඔබ වහන්සේ ඔබගේ ශිෂ්‍ය ඵලය වන් ජේසුස් ආශිර්වාද සාන්ත පරින් දෙවියන් පාප උදෙසා දැනුත් මරණය නම් ජේසුස්. නමෝ මරියනි ප්‍රසාද පූර්ණ වන්දනයේ ස්වාමීන් වහන්සේ ඔබ කෙරෙහි ශ්‍රේෂ්ඨ ඔබ වහන්සේ ඔබගේ ශිෂ්‍ය ඵලය වන් ජේසුස් සාන්ත මරියනි දෙවියන් පාප උදෙසා දැනුත් මරණය නම් ජේසුස්. නමෝ මරියනි ප්‍රසාද පූර්ණ වන්දනයේ ස්වාමීන් වහන්සේ ඔබ කෙරෙහි ස්ත්‍රීන් අතුරින් ආශිර්වාද ලැබ වහන්සේ ඔබගේ ශිෂ්‍ය ඵලය වන් ජේසුස් ආශිර්වාද සාන්ත මරියනි දේව මෑණියනි පාප උදෙසා දැනුත් මරණය.